කොහොමද යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්නේ ප්ලාස්ටික් බොටල් එකක් පාවිච්චි කරලා කොහොමද කියලා මාළු උගුලක් හදාගන්න ආකාරය. අපි එහෙනම් බලමු ඒක කොහොමද කරන්න කියලා. මෙන්න මේක තමයි අපි හදපු මාළු උගුල. දැන් මේකේ තියෙන අපි තාම හයි කරගත්තේ නැහැ. මේක ටික ගැලවෙන්නේ නැති වෙන්න හයි කරගන්න ඕන. මේක තමයි දැන් තියෙන්නේ. අපි කරන්නේ මේ කපාගත්ත කැලේ දෙක එකට සම්බන්ධ කරගන්න ඕන. ඒ සඳහා අපි මේක මේ ආකාරයට බිඳ ගන්නවා. අංගර බක්ටේ පාවිච්චි කරනවා. දැන් අපි මේක සම්බන්ධ කරගන්න තව ටික විදලා තියෙන්නේ. ඊළඟට අපි කරන්න තියෙන්නේ මේක සම්බන්ධ කරගන්න මේ සදා ටයිපින් පාවිච්චි කරනවා. හරි යාළුවනේ අපි මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරගත්තා. දැන් පේනවා නේද අපි ඊළඟට අවශ්‍ය කැටි කපලා දාමු. හරි ඉතින් මේක කපුවා. ඊළඟට අපි දැන් මේකේ මේ ආකාරයට පැත්තෙන් හිලිද ගන්න ඕන. මාළු වැඩි මේ ජලය එළියට එවද ඇතුළේ පිරෙන හරි අපි දැන් මේ හිල් ටික විද්දා. දැන් අපි තව මෙතනින් එක ඉලක් විද ගන්නවා. අපිට මාළු වෙන තැනට විසික් කරගන්න පුළුවන් ආකාරයට මේක මෙතනින් ඉලක් විදලා අපි මෙතනින් ගැටයක් දාගෙන අපි කැමති ටිකක් ලොකු නූල් ලයින් වයිලු නූලක් හරි අපි දාලා ඒක විසික් කරන්න පුළුවන් විදිහට ගන්නවා. හරි. දැන් වලට මේ දැන් අපි උගල හදලා ඉවරයි. ඊළඟට අපි තියෙන්නේ මේක ගැට ගන්න. නූලක් ගැට ගහුවා මෙතනින්. අදාළ තැනකට ගිහිල්ලා අපි ටෙස්ට් කරලා බලමු එහෙනම් කොහොමද හදාගත්ත මාළු උගල දැන් ටෙස්ට් කරන්න යන්නේ. දැන් මුලින්ම අපි කරන්න ඕනේ මෙන්න මේ විදියට නූලකින් ගැට ගහ ගන්න ඕන මාළු ඉන්න තැනට මේක විසික් කරන්න පුළුවන් වෙන්න. ඊට පස්සේ අපි මේක ඇතුළට මාළුන්ට යන්න පුළුවන් ආකාරයට යමක් දානවා. ඒක අපි එකට පාන් දානවා.
හරි. අපි ඊළඟට මේක මාළුන් තැනට ගිහින් දාමු. හරි යාළුවනේ දැන් අපි දාපු මාළු වලට මාළු ගිහිල්ලාද කියලා බලන්න ඉන්නේ. මාළු නම් ගොඩක් ගිහිල්ලා වගේ පේනවා. තේනවා නේද ගොඩක් උතුළේ ඉන්නවා දැනට මාළු. කොටකට ගහපන්. තේනවා නේද ගොඩක් මාළු ගිහිල්ලා අදනට. ගොඩක් පේන්නේ දණ්ඩි තමයි මට පේන්නේ. බරයි පෙතියක් ඉන්නවා. බලමු කපලා මාළු ටික අරගමු ඉදිරියට. මේ ටික කපමු මේකේ ගහමු ටයිපින් ටික. හරි දැන් අපි මේ කැල්ල අයින් කරගමු. හරිනේ. දැන් අපි කරගන්න. දැන් ඔයාලට පේන්නේ මේ පාන් ටික අපි අයින් කරමු. මාළු ගොඩාක් ඉන්නවා. විසි කරමු දැන්. ඔය අතර දණ්ඩින සෑහෙන ගොඩක් ඉන්නේ. ගොඩක් අහලා තියෙන දණ්ඩි.
හරි යාළුවනේ දැන් ඔයාලා try කරලා බලන්න මේ පොඩි මාළු අල්ල ගන්න පුළුවන් ඔයාලට තෝන්තර. දේසියෙන් පාසුවෙන් මේ ආකාරයට තමයි මාළු අල්ල ගන්න පුළුවන්. හරි යාළුවනේ දැන් අපි අල්ලමු මාළු ටික ආපහු අල්ලගත්තා.